විශ්වය TV විශ්වයේ ආධිපත්‍යය සොයා යෑම. හෙළ දීපය සම්බුද්ධ දීපය ආරක්ෂා කරන හෙළයේ මහා දේවතාවුන් වහන්සේ රාවණා දේවතාවුන් වහන්සේ වෙනුවෙන් ගැයෙන මෙම සෙත් කවි ඔබ උදේ සවස ශ්‍රවණය කරන්න. ඔබට රාවණ දේවතාවුන් වහන්සේගේ පිහිට ආශිර්වාදය ලැබෙනවා නියතයි. උන් වහන්සේට පින්පෙත් අනුමෝදන් කරන ගමන් ඔබේ පැතුම ඒ විදිහට කරන්න. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. හෙළ දීපේ සුරකින බල රාවණ දේවතා වඳී, හෙළයක් කුල සිංහ පැටව් බැතියෙන් අද පින්ද දිදී. විශ්වයේ බල මහා ශක්ති බල දේව මලින් පිදී, මේ මොහොතේ නම දිමි මහා රාවණ දේවතා වඳී. කරුණාවේ මහා ශක්ති අදටත් විශ්වයේ පුරා, ඔබගේ දරු පැටවුන් ටික රකිනුය දෙරණයේ සරා. රාවණ මගේ දෙවියන්ගේ මගේ දුක් ගිනි සිසිල් කරා, මට ආශිර්වාද දෙන්න විශ්වයේ ශක්තියද දරා. අනවින කොඩි වින දුරෙලා මගේ දියුණුව නිතර බලා, මගේ රාවණ රජු වදිනට හදවත මල් යහන කළා. විශ්ව ශක්ති බලයෙන් සතුරෝ මිතුරෝද වෙලා, මගේ දෙවියෝ පින් අරගෙන මගේ ජීවය රකිනු බලා. තම්බපන්නි බුද්ධ භූමිය බාරයි දේව සඳට, ලෝක ජනී ජනයා වෙනුවෙන් පාරමිතා පිරුමට. මහාරාව දේව භක්ති ශිව විශ්වයේ පුරාවට, වඳිමි බැතින් සිත් සතොසින් රාවණා දේව රජුට. විශ්ව පුරා වැඩ ඉඳිනා දෙවියනි ඔබ පින් ලබන්න, කාසිපනම් මට ලැබදී මගේ දියුණුව සදා දෙන්න. ගෙදර ඉන්න සියලු දෙනා රාවණ දෙවි රැකලා දෙන්න, වඳිමි බැතින් රාවණ රජු මේ මොහොතේ පින් ලබන්න. යක්ෂ ප්‍රේත පිසාචයින් දෝෂ මගෙන් පහව යන්න, ඉසිවර මහා ශක්ති බලෙන් මගේ ජීවිතේ බබලවන්න. ණයට ගත්තු මිල මුදලුත් ගෙවන්න මුදලුත් ලැබෙන්න, සාදු සාදු වඳිමි බැතින් රාවණ භක්තිය පෙමින්න. කලු කුමාර යක්ෂ දෝෂ දුර හැර මට සෙත දෙවන්න, මෝහිනි දිෂ්ටිය දුරෙලා නැති වූ ආදරේ ලැබෙන්න. විශ්වයේ බල මහා ශක්ති රාවණ රජු අවදිවන්න, සාදු සාදු මම වඳිනෙමි මගේ දෙවියෝ පින් ලබන්න. පාඩම් කරනා කිසිවක්. මතකේ දැන් අඩු වෙලානේ. විභාග ජයගෙන එන්නට ශක්තිය බලයක් දෙවන්නේ. රාවණ මහා ශක්ති බලේ මගේ අපල දුරු කරන්නේ. රාවණ දෙව් පින් ලබලා ලෝ සතුනට සෙත පතන්නේ. වෙල හෙළඳම් දියුණු වෙලා මගේ දියුණුව සදා දෙන්න. රැකියාවේ කරදරමයි මාහට පිහිටක් දෙවන්න. මහා රාවණ දෙවියන් හට මගේ ජීවය පුදාලන්න. මලින් මාල මල්ද ගොතා හදවත පූජාම වන්න. කුණ්ඩලනී යෝග ලබා සැමටම සෙත දෙවන දේව මගේ පින් කඳ වඳිමි බැතින් උත්තම රාවණා දේව. ගස් ගල් පර්වත සුළඟේ ඉන්නවා මගේ භක්ති දේව. ඔබයි හෙළයේ මහ පින් කඳ රාවණ මහා ශක්ති පෑව. ශිව ඊශිවර ශක්ති බලෙන් ඔබටම සෙත සැලසේවා. රාවණ හෙළ භූමි දේව පින් බල ශක්තියද පෑවා. මගේ ජීවය රැකලා දීලා මට ආශිර්වාද දේවා. වඳිමි පෙමින් රාවණ රජු මේ ලොව සක් විදිය වේවා. හෙළ දීපේ සුරකින බල රාවණ දේවතා වඳී. හෙළයක් කුල සිංහ පැටව් බැතියෙන් අද පින්ද දිදී. විශ්වයේ බල මහා ශක්ති බල දේව මලින් පිදී. මේ මොහොතේ නම දිමි මහා රාවණ දේවතා වඳී. කරුණාවේ මහා ශක්ති අදටත් විශ්වයේ පුරා ඔබගේ දරු පැටවුන් ටික රකිනුය දෙරණයේ සරා. රාවණ මගේ දෙවියන්ගේ මගේ දුක් ගිනි සිසිල් කරා. මට ආශිර්වාද දෙන්න විශ්වයේ ශක්තියද දරා. අනවින කොඩි වින දුරෙලා මගේ දියුණුව නිතර බලා. මගේ රාවණ රජු වදිනට හදවත මල් යහන කළා. විශ්ව ශක්ති බලයෙන් සතුරෝ මිතුරෝද වෙලා මගේ දෙවියෝ පින් අරගෙන මගේ ජීවය රකිනු බලා. තම්බපන්නි බුද්ධ භූමිය බාරයි දේව සඳට ලෝක ජනී ජනයා වෙනුවෙන් පාරමිතා පිරුමට. මහාරාව දේව භක්ති ශිව විශ්වයේ පුරාවට වඳිමි බැතින් සිත් සතොසින් රාවණා දේව රජුට. විශ්ව පුරා වැඩ ඉඳිනා දෙවියනි ඔබ පින් ලබන්න. කාසි පනම් මට ලැබදී මගේ දියුණුව සදා දෙන්න.. ගෙදර ඉන්න සියලු දෙනා රාවණ දෙවි රැකලා දෙන්න. වඳිමි බැතින් රාවණ රජු මේ මොහොතේ පින් ලබන්න. යක්ෂ ප්‍රේත පිසාචයින් දෝෂ මගෙන් පහව යන්න. ඉසිවර මහා ශක්ති බලෙන් මගේ ජීවිතේ බබලවන්න. ණයට ගත්තු මිල මුදලුත් ගෙවන්න මුදලුත් ලැබෙන්න. සාදු සාදු වඳිමි බැතින් රාවණ භක්තිය පෙමින්න. කලු කුමාර යක්ෂ දෝෂ දුර හැර මට සෙත දෙවන්න. මෝහිනි දිෂ්ටිය දුරෙලා නැති වූ ආදරේ ලැබෙන්න. විශ්වයේ බල මහා ශක්ති රාවණ රජු අවදි වන්න. සාදු සාදු මම වඳිනෙමි මගේ දෙවියෝ පින් ලබන්න. පාඩම් කරනා කිසිවක් මතකේ දැන් අඩු වෙලානේ. විභාග ජයගෙන එන්නට ශක්තිය බලයක් දෙවන්නේ. රාවණ මහා ශක්ති බලේ මගේ අපල දුරු කරන්නේ. රාවණ දෙව් පින් ලබලා ලෝ සතුනට සෙත පතන්නේ. වෙළ හෙළඳම් දියුණු වෙලා මගේ දියුණුව සදා දෙන්න. රැකියාවේ කරදරමයි මාහට පිහිටක් දෙවන්න. මහරාවණ දෙවියන් හට මගේ ජීවය පුදාලන්න. මලින් මාල මල්ද ගොතා හදවත පූජාම වන්න. කුණ්ඩලනී යෝග ලබා සැමටම සෙත දෙවන දේව මගේ පින් කඳ වඳිමි බැතින් උත්තම රාවණා දේව. ගස් ගල් පර්වත සුළඟේ ඉන්නවා මගේ භක්ති දේව. ඔබයි හෙළයේ මහ පින් කඳ රාවණ මහා ශක්ති පෑව. ශිව ඊශිවර ශක්ති බලෙන් ඔබටම සෙත සැලසේවා. රාවණ හෙළ භූමි දේව පින් බල ශක්තියද පෑවා. මගේ ජීවය රැකලා දීලා මට ආශිර්වාද දේවා. වඳිමි පෙමින් රාවණ රජු මේ ලොව සක් විදිය වේවා. හෙළ දීපේ සුරකින බල රාවණ දේවතා වඳී. හෙළයක් කුල සිංහ පැටව් බැතියෙන් අද පින්ද දිදී. විශ්වයේ බල මහා ශක්ති බල දේව මලින් පිදී. මේ මොහොතේ නම දිමි මහා රාවණ දේවතා වඳී. කරුණාවේ මහා ශක්ති අදටත් විශ්වයේ පුරා ඔබගේ දරු පැටවුන් ටික රකිනුය දෙරණයේ සරා. රාවණ මගේ දෙවියන්ගේ මගේ දුක් ගිනි සිසිල් කරා. මට ආශිර්වාද දෙන්න විශ්වයේ ශක්තියද දරා.. අනවින කොඩි වින දුරෙලා මගේ දියුණුව නිතර බලා මගේ රාවණ රජු වදිනට හදවත මල් යහන කළා. විශ්ව ශක්ති බලයෙන් සතුරෝ මිතුරෝද වෙලා මගේ දෙවියෝ පින් අරගෙන මගේ ජීවය රකිනු බලා. තම්බපන්නි බුද්ධ භූමිය බාරයි දේව සඳට ලෝක ජනී ජනයා වෙනුවෙන් පාරමිතා පිරුමට. මහාරාව දේව භක්ති ශිව විශ්වයේ පුරාවට වඳිමි බැතින් සිත් සතොසින් රාවණා දේව රජුට. විශ්ව පුරා වැඩ ඉඳිනා දෙවියනි ඔබ පින් ලබන්න කාසි පනම් මට ලැබදී මගේ දියුණුව සදා දෙන්න. ගෙදර ඉන්න සියලු දෙනා රාවණ දෙවි රැකලා දෙන්න. වඳිමි බැතින් රාවණ රජු මේ මොහොතේ පින් ලබන්න. යක්ෂ ප්‍රේත පිසාචයින් දෝෂ මගෙන් පහව යන්න. ඉසිවර මහා ශක්ති බලෙන් මගේ ජීවිතේ බබලවන්න. ණයට ගත්තු මිල මුදලුත් ගෙවන්න මුදලුත් ලැබෙන්න. සාදු සාදු වඳිමි බැතින් රාවණ භක්තිය පෙමින්න. කලු කුමාර යක්ෂ දෝෂ දුර හැර මට සෙත දෙවන්න. මෝහිනි දිෂ්ටිය දුරෙලා නැති වූ ආදරේ ලැබෙන්න. විශ්වයේ බල මහා ශක්ති රාවණ රජු අවදි වන්න. සාදු සාදු මම වඳිනෙමි මගේ දෙවියෝ පින් ලබන්න. පාඩම් කරනා කිසිවක් මතකේ දැන් අඩු වෙලානේ. විභාග ජයගෙන එන්නට ශක්තිය බලයක් දෙවන්නේ. රාවණ මහා ශක්ති බලේ මගේ අපල දුරු කරන්නේ. රාවණ දෙව් පින් ලබලා ලෝ සතුනට සෙත පතන්නේ. වෙල හෙළඳම් දියුණු වෙලා මගේ දියුණුව සදා දෙන්න. රැකියාවේ කරදරමයි මාහට පිහිටක් දෙවන්න. මහරාවණ දෙවියන් හට මගේ ජීවය පුදාලන්න. මලින් මාල මල්ද ගොතා හදවත පූජාම වන්න. කුණ්ඩලනී යෝග ලබා සැමටම සෙත දෙවන දේව මගේ පින් කඳ වඳිමි බැතින් උත්තම රාවණා දේව. ගස් ගල් පර්වත සුළඟේ ඉන්නවා මගේ භක්ති දේව. ඔබයි හෙළයේ මහ පින් කඳ රාවණ මහා ශක්ති පෑව. ශිව ඊශිවර ශක්ති බලෙන් ඔබටම සෙත සැලසේවා. රාවණ හෙළ භූමි දේව.. පින් බල ශක්තියද පෑවා. මගේ ජීවය රැකලා දීලා මට ආශිර්වාද දේවා. වඳිමි පෙමින් රාවණ රජු මේ ලොව සක් විදිය වේවා. හෙළ දීපේ සුරකින බල රාවණ දේවතා වඳී. හෙළයක් කුල සිංහ පැටව් බැතියෙන් අද පින්ද දිදී. විශ්වයේ බල මහා ශක්ති බල දේව මලින් පිදී. මේ මොහොතේ නම දිමි මහා රාවණ දේවතා වඳී. කරුණාවේ මහා ශක්ති අදටත් විශ්වයේ පුරා ඔබගේ දරු පැටවුන් ටික රකිනුය දෙරණයේ සරා. රාවණ මගේ දෙවියන්ගේ මගේ දුක් ගිනි සිසිල් කරා. මට ආශිර්වාද දෙන්න විශ්වයේ ශක්තියද දරා. අනවින කොඩි වින දුරෙලා මගේ දියුණුව නිතර බලා. මගේ රාවණ රජු වදිනට හදවත මල් යහන කළා. විශ්ව ශක්ති බලයෙන් සතුරෝ මිතුරෝද වෙලා මගේ දෙවියෝ පින් අරගෙන මගේ ජීවය රකිනු බලා. තම්බපන්නි බුද්ධ භූමිය බාරයි දේව සඳට ලෝක ජනී ජනයා වෙනුවෙන් පාරමිතා පිරුමට. මහාරාව දේව භක්ති ශිව විශ්වයේ පුරාවට වඳිමි බැතින් සිත් සතොසින් රාවණා දේව රජුට. විශ්ව පුරා වැඩ ඉඳිනා දෙවියනි ඔබ පින් ලබන්න කාසිපනම් මට ලැබදී මගේ දියුණුව සදා දෙන්න. ගෙදර ඉන්න සියලු දෙනා රාවණ දෙවි රැකලා දෙන්න. වඳිමි බැතින් රාවණ රජු මේ මොහොතේ පින් ලබන්න. යක්ෂ ප්‍රේත පිසාචයින් දෝෂ මගෙන් පහව යන්න. ඉසිවර මහා ශක්ති බලෙන් මගේ ජීවිතේ බබලවන්න. ණයට ගත්තු මිල මුදලුත් ගෙවන්න මුදලුත් ලැබෙන්න. සාදු සාදු වඳිමි බැතින් රාවණ භක්තිය පෙමින්න. කලු කුමාර යක්ෂ දෝෂ දුර හැර මට සෙත දෙවන්න. මෝහිනි දිෂ්ටිය දුරෙලා නැති වූ ආදරේ ලැබෙන්න. විශ්වයේ බල මහා ශක්ති රාවණ රජු අවදි වන්න. සාදු සාදු මම වඳිනෙමි මගේ දෙවියෝ පින් ලබන්න. පාඩම් කරනා කිසිවක් මතකේ දැන් අඩු වෙලානේ. විභාග ජයගෙන එන්නට ශක්තිය බලයක් දෙවන්නේ. රාවණ මහා ශක්ති බලේ. මගේ අපල දුරු කරන්නේ. රාවණ දෙව් පින් ලබලා ලෝ සතුනට සෙත පතන්නේ. වෙල හෙළඳම් දියුණු වෙලා මගේ දියුණුව සදා දෙන්න. රැකියාවේ කරදරමයි මාහට පිහිටක් දෙවන්න. මහරාවණ දෙවියන් හට මගේ ජීවය පුදාලන්න. මලින් මාල මල්ද ගොතා හදවත පූජාම වන්න. කුණ්ඩල නියෝග ලබා සැමටම සෙත දෙවන දේව මගේ පින් කඳ වඳිමි බැතින් උත්තම රාවණා දේව. ගස් ගල් පර්වත සුළඟේ ඉන්නවා මගේ භක්ති දේව. ඔබයි හෙළයේ මහ පින් කඳ රාවණ මහා ශක්ති පෑව. ශිව ඊශිවර ශක්ති බලෙන් ඔබටම සෙත සැලසේවා. රාවණ හෙළ භූමි දේව පින් බල ශක්තියද පෑවා. මගේ ජීවය රැකලා දීලා මට ආශිර්වාද දේවා. වඳිමි පෙමින් රාවණ රජු මේ ලොව සක් විදිය වේවා. විශ්වය ටීවී විශ්වයේ ආධිපත්‍යය සොයා යෑම.